දැන් අපි ආව ග්‍රීන් හවුස් කියලා තවත් තැනකට මේක නිකන් මේ පිටකොටුව වගේ ඔක්කොම ෂයින්ස් ඒවා තියෙන්නේ නිකන් අර සිංගප්පූර් වල මුස්තෆා එක වගේ එකක් ඉතින් ග්‍රීන් හවුස් සුපර් මාකට් එක කියන්නේ බජට් ෂොපින් වලට තියෙන තවත් සුපර් මාකට් එකක් ඉතින් මේකෙත් හැම ජාතියකම බඩු තියෙනවා ඒ කියන්නේ කොස්මටික් බඩු එතකොට ස්වනියස් එතකොට කන බොන බඩු සපත්තු ඇඳුම් මේ හැම දෙයක්ම ග්‍රීන් හවුස් එකෙත් තියෙනවා ඉතින් ෂොපින් මෝල් වල ෂොපින් කරනවට වැඩිය ග්‍රීන් හවුස් එකට ඇවිල්ලා ෂොපින් කරන එකේ වාසිය තමයි මේකේ තියෙන ගොඩක් බඩු ඩිරාම් 10ට වඩා අඩුයිම ඉතින් ඒත් ඇත්තටම මේකේ ක්වොලිටි එක ගැන කතා කරොත් තියෙන බඩු එච්චරම ක්වොලිටි නැහැ මොකද ගානත් අඩු නිසා විශේෂයෙන්ම කොස්මැටික් බඩු වගේ දේවල් කියන්නේ අර හොඳම බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට්ස් අපිට මේකෙන් ගන්න බෑ තියෙනවා හැබැයි ඒ වගේ ක්වොලිටි එක ගොඩක් මඩුයි ග්‍රීන් හවුස් එකට ආවේ ටිකක් ලොකු සයිසස් වල සපත්තු හොයාගෙන මොකද සාමාන්‍යයෙන් ඩුබායි වල ෂොපින් මෝල්ස් වල තියෙන සපත්තු කඩවල් වල සපත්තු හරිම ගණන් හැබැයි මෙතන ඩිරාම් 20ට ඩිරාම් 10ට වගේ හොඳ ක්වොලිටි එකට සපත්තු අපිට ගන්න පුළුවන් විතර සපත්තු මාරව ගණන් අඩුයි ඒ කියන්නේ ඩිරාම් 10යි ඩිරාම් 20යි ඒ වගේ අඩුම ගානට ලොකු සයිසස් වල සපත්තු ගොඩාක් ගන්න පුළුවන් ඉතින් මාර සැනගක් ඉන්නවා මේ නිකන් අර පිටකොටුවේ නිකන් වගේ තමයි නිකන් මේ පැත්තට ආවම ඉතින් ඒ වගේම අපිට තව අවශ්‍ය වුණා හොඳ හෙයා ට්‍රිමර් එකක් ගන්න. ඉතින් අපි බැලුවා ඉලෙක්ට්‍රික් බඩු තියෙන තැනටත් ගිහිල්ලා කොහොමද ඒ වගේ ගණන් කියලා. ඒක ඉලෙක්ට්‍රොනික බඩු නම් ගන්න රෙකමන්ඩ් කරන්න බෑ. මොකද ඒකේ මේ ගහලම තියෙන එක්ස්පෝර්ට් ඔන්ලි not to use in UAE කියලා. ඒ කියන්නේ ක්වොලිටි එක මාරම අඩුයි. ගණන් අඩුත් හින්දා. දැන් ග්‍රීන් හවුස් එකෙන් එළියට ආවා මේ මොනවාද මේ දැන් පොඩ මොන හරි කණ්ඩ කියලා ඒක ඇතුලේ මාර්මස නැගක් ඉන්නේ වැඩි වෙලාවක් ඉන්නත් බෑ ඒකද අපි ටග් ගාලා අවශ්‍ය ටික බඩු ටික අරගෙන ටග් ගාලා එළියට ආවද එතන මේ ලොකු ගානක් ස්පෙන්ඩ් කරන්න මේ බඩු එච්චර ක්වොලිටි නෑ ඒක නිසා අපි ටග් ගාලා අවශ්‍ය බඩු ටික අරගෙන මේ ආවා දැන් මොන හරි කන්න හොයාගෙන යන ගමන් මේක ග්‍රීන් හවුස් එක ළඟම තියෙන ඉන්ඩියන් කඩයක් ඉතින් අපි ඒකෙන් ට්‍රයි කරලා බලන්න කියලා හිතුවා ඉතින් අපි ගත්තා ප්‍රෝන් බිරියානි එකක් ඒ වගේම මට මතක විදියට චිකන් බිරියානි දෙකක් කොහෙන් තමයි අපි ගත්තේ ඉතින් ඇත්තටම හරිම රහයි එතන කෑම ඒ වගේම ගානත් හරිම සාධාරණයි මං හිතනවා ඕගලත් ඩුබායි වල ෂොපින් කරන්න එන්න ඉන්නවනම් ඕගලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා So thanks a lot guys for watching this video and don't forget to like and subscribe